මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් ප්ලේ කළා වගේ වීඩියෝ එකක් ඔයාගේ ෆොටෝ එකක් දාලා ඔයාලට කැමති සින්දුවක් දාලා හදාගන්නේ කොහොමද කියලා. සියලුම දෙනා සාදරයෙන් පිළිගන්නවා ටෙක් එස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ විදියට හදන්නේ කොහොමද කියලා. ඔයාලා මේ වීඩියෝ එක හදන්න කලින් ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. ඒ වගේම තමයි විෂුවලයිසර් ටෙම්ප්ලේට් කියලා එකක් තියෙනවා. අන්න ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. තව ෆොටෝ එකක් තියෙනවා. ඒකත් ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා link තුනක්. ඒ link තුනෙන් ගිහිල්ලා ඔයාලා ඒ තුනම ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා මේ වීඩියෝ එක හදන්න පටන් ගන්න. ඔයාලා මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link තුනෙන් ගිහිල්ලා ඒ ඇප් එකයි ටෙම්ප්ලේට් එකයි මම දාලා තියෙන ෆොටෝ එකයි ඩවුන්ලෝඩ් කරගන්න. एक डाउनलोड करगत्र पास ओया दम मम्मेन मे कील दिन विधिट मे वीडियो हदागन ओया इसेला अन्न मिन्न मे एपेट एक इंस्टॉल करगत एपेट ओयाट मन दालतीना मिन्न मे एवी प्ले एपे लिंक एक डाउनलोड करगण ओया इंस्टॉल करला मिन्न मे विधि ओपन दिन्न मम्मेन मे विधि मे एपे ओपन करगा एहेम मुलतावट मेक ओपन करना कनेक्ना मिन्न मे विधि तमयेन्नी मिथनी डेनी अलो कील दिखा इतनी ओया मेन मे अलव किन मेक एक दुनाव आयत मे वकन एक तुया मेन मे अलव किन एक दुनाट पस वाट बला पुलवा मेन मे दीट मे एपे आय रीस्टार्ट एम उनाट पस्ते मिथनी तवात मेन मे वे मेसेज का मेक आवट पसरा नोनी मिथन तीना डिक्लाइन ई एग्री कि देखा ए देखें मेन ई एग्री किन दिन एक दुनाट पस्ते दया करा नोनी मेन मिथनी इसम सिंधुआ तोरगा ඔයාගේ ෆෝන් එකේ තියෙන මියුසික් එකක් ඉස්සෙල්ලාම තෝරගන්නේ මෙන්න මෙහෙමයි. මෙතන තියෙනවා මෙන්නයාගේ ඉරිතුන. අන්න ඒකට දෙන්න එකපාර. එහෙම දුන්නාම මෙතනින් එනවා මෙන්නයාගේ ලයිබ්‍රරි කියලා එකක්. අන්න ඒකටත් එකපාරක් ටච් කරගන්න. මෙතනට ආවට පස්සේ දැන් ඔයා කරන්න ඕනි මෙතනින් මියුසික් එකක් තෝරගන්න එක. මියුසික් එකක් තෝරගන්න නම් ඔයාලා යන්න ඕනි මෙන්න මේ දෙවෙනියට තියෙන ඔප්ෂන් එකට මෙන්න මේකට. මම ඒකට එකපාරක් ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන මියුසික් ටික මෙන්න මේ විදිහට එනවා. මෙතනින් ඔයා එකක් තෝරගන්න මම මෙන්න මෙතනින් මෙන්න මේක තෝරගන්න මෙන්න මේ විදිහට එහෙම තෝරගත්තට පස්සේ ඔයා කරන්න ඕනි මෙතන තියෙන මෙන්න මේ ඉරිතුන උඩ ආය පාරක් ටච් කරගන්න එහෙම ටච් කරාට පස්සේ මෙතනින් එනවා යට විෂුවලයිසර් කියලා මෙන්න මේ වගේ එකක් අන්න ඒක දෙන්න ඒක දුන්නාට පස්සේ මේ වගේ තැනකට තමයි එන්නේ මෙතනට ආවට පස්සේ දැන් ඔයා කරන්න ඕනි මෙන්න මේ අයිකන් එක ක්ලික් කරගන්න ඒක ක්ලික් කරලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන උඩ තියෙන මෙන්න මේ වගේ එකක් අන්න ඒකට එකපාරක් දෙන්න ඒක දීලා मेतनी एना मेन मे आगे लोड फ्रम फाइल की मेन मेक अन्क दीक दुनाट पस ओयावे आना मेन मे आगे ओयागे फाइल मेनेज उल्टे एहम गीआट पस ओया दंकर अन्नोनी मेतन तीन मेन मे इतना एक पार टच कर एक टच कर पस वाट बला मेन मे वगे बेटा तीन मेतनी ओया मेन मे डोड की एक पार दीक दुनाट पस वाट बला ओयागे फोन मेन मे वगे मैं वाट पेन मेन मे वगे अन्न एक तमें वाला एक पारा टच करोनी मैं मेन मे विधि एक पारा दिन एक दुनाम वाड बला पुला मेन मिथन टेनवा मिथन आवट पसी दया टच करोनी मेन मेक मेन मिथन मे तीन अंतिम तीन को टच करोनी एक टच कर पसी वागे फोन मेन मे वगे कावना मेन मेहमे कावना मंक इला कोहमद मेक ओपन करगा ओया मे एपगे आई मेन मे विधि एपे आईला मम मगे फाइल मेनेजर को ओपन करगा एक ओपन करगत्र पास ओया अन्नोनी वागे मेन मे इंटरनल स्टोरेज की एक गिहिंग ओया अन्न डाउनलोड की फोलडे मम मेन मे दी मे डाउनलोड की एक पार टच करगा एक टच करगत्र पास वाड बला पुला मेन आगे नीलेश क्रिएटिव के लिए तीन मेन मेक अन्न एक पार दिन हेम दूनाट पास वाड बला पुलवा ओयार एपे इंस्टॉल कल तीनवना अन्नी एपे मेक ओपन नेना एहम ओपन उना पास मन दीलना कोहमद मेकट वागे फोटो एक दागा कीला वाट बला पुलवा मिथन तीना मेन मे आगे ऐकन अन्न एक पार दिन्न इक दुनाम मिथनी वेटना मेन मे वगे पालट मिथनी ओया मेन मे ऑडियो प्रोवाइड कीन अट तीन मेन मे इमेज कीन दिन्न मेन मेक एक दीला दया करा नोनी मिथनी मेन आगे जनरल कीलग अन्न एक पार टच करगा टच कल्ला मिथन तीन मेन मेक ऑफ करगा एक ऑफ कल ओया आयत में जनरल कीने टच करगा
एक टच कराट पासे वाड बलागान पुला मेतन इमेज के लगा तीनों अन्य कोडे कपारक देन एक दीला मेतन इंगे ना मेन्ने के कस्टम इमेज के लगा अन्य कोडे कपारक टच करगन एक टच करगा तर पासे मेतन इंगे ना मेन्ने में आगे पीक की इमेज के ला अन्य का देन एक दुन्नट पासे होया करा नोनी वाट ओनी फोटो एका मेन्ने मेतनी सिलेक्ट करला देने का मम मेतनी मागे फोटो एका सिलेक्ट करगन ओया इतनी फोटो एका सिलेक्ट करा पुगा मम मेन्ने मेतन ने तमाई एन्ने ඊට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ මේ ඉමේජ් කියනක උඩ ආයෙ පාරක් දෙන්න. මෙන්න මේ විදිහට. ඒක දීලා දැන් ඔයා කරන්න ඕනේ මෙතන තියෙන මේකේ කලර් කියලා එකක්. අන්න ඒක උඩ එක පාරක් දෙන්න. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ සුදු පාට තියෙන එකට උඩ තියෙනවා මෙන්න මේ වගේ එකක්. මේ කලර්ස් කියන එක අන්න ඒක උඩ එක පාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලා මෙන්න මෙතනින් මේක මෙහෙම පහලට කරගන්න. ඊට පස්සේ මෙතන මෙන්න මෙතනින් අල්ලලා මෙන්න මෙතනින් අල්ලලා මේක මේ පැත්තට එක පාරක් මෙහෙම ඇදගන්න. ඊට පස්සේ ආයෙත් ඔයාලා මෙහෙම උඩට ගිහිල්ලා මෙතන තියෙන මෙන්න මේ මැද මෙන්න මේ කුඩ එක පාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයා මේ කලර් කියන කුඩ ආයෙ පාරක් දෙන්න. ඒක දීලා මෙතන තියෙන මෙයාගේ බ්ලර් කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දීලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙන මෙන්නගේ බ්ලර් එනබල් කියලා. අන්න ඒක මේ ටික් එක මෙන්න ටික් එක ඕෆ් කරගන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ දැන් ඔයා කරන්න ඕනි මෙන්න මේ විදිහට ආයෙත් මේ ජෙනරල් කියන කුඩ එක පාරක් දෙන්න. एक दुनाम वाड़ बलागन पुला मेतनी पोजिशन के लिए अन्े पोजिशन के पारक दिन ये पोजिशन के दुनाट पास ओया मेन मेक मे विधि पंसी याक हदागन मेन मेतन मे उड मेतन पंसी यादगा इट पास इटे अट तीन का मेन मेहम पंसी याक मेहम एदगा इट पास मेतनी बैक मेन मेहम एक दुनाट पास मेतनी मे विसीबल के मेन मेक वाला क्लीक करगा मेन मे विधि ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයා දීපු ෆොටෝ එක මෙන්න මේ විදිහට මෙතන පෙන්නනවා. ඊට පස්සේ දැන් මෙතනින් මෙහෙම බැක් වෙන්න. එහෙම බැක් වුණාට පස්සේ ආයෙත් ඔයා මෙන්න මේ අයිකන් එක උඩ දෙන්න මෙන්න මෙහෙම. ඒක දුන්නාට පස්සේ ඔයා දැන් ටච් කර ගන්න ඕනේ මෙන්න මෙතන ඔයාර දීපු ඉමේජ් කියන එකට යට තියෙන ඉමේජ් කියන එක මෙන්න මේක. මෙන්න මේක. ඒක උඩ ටච් කරගත්තට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන මේ ජෙනරල් කියන කොට එකපාරක් දෙන්න. මෙන්න මේක උඩ. ඒක දීලා ඔයා යටට යද්දි මෙතන තියෙන ස්කේල් කියලා මෙන්න මේ වගේ එකක්. අන්න ඒක දෙන්න. ඒක දීලා ඔයා මේ ස්කේල් කියන එක මෙන්න මේ විදිහට 1000ක් වෙනකන් දීලා මේ යට එකක් 1000ක් වෙනකන් දෙන්න. මෙන්න මේ විදිහට. එහෙම දීලා ඔයා මෙතනින් එකපාරක් බැක් වෙන්න. එහෙම බැක් වුණාට පස්සේ ආයෙත් මෙන්න මෙතන තියෙන මේ ජෙනරල් කියන කොට එකපාරක් දෙන්න. ඒක එහෙම දුන්නාට පස්සේ දැන් ඔයා මෙතන තියෙන මෙන්න මේ කලර් කියන කොට එකපාරක් දෙන්න. ඒක දුන්නාම අර කලින් වගේම මෙන්න මෙතනින් තියෙනවා කළු පාටින් මෙයාගේ කොටුව. අන්න එක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කළා ඔයාලා මෙතනින් මෙන්න මෙහෙම යටට යන්න. එහෙම යටට ගිහිල්ලා අර කලින් වගේම මෙන්න මේ විදිහට මේ පැත්තට මේක ඇදගන්න. ඊට පස්සේ ඔයා මෙතනිනුත් ආයෙ මෙන්න මේ කලර් කියන එක ටච් කරගන්න. මෙන්න මේක. ඒක දුන්නාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන යට තියෙනවා මෙන්න මේ වගේ එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක් දාපු එක. इनके हर लकुण दापे अन्न एक पार दिन एक दुनाट पास दया मेतनी मेन मेम बैक्न इहेम बैक्ट पास वाड़ बलागन पुलवा मेन मेतन मे ब्ल इफेक्ट कीन जट तीन इमेज जट तीन मेन मे इमेज कीन अन्न एक पार टच कर एक टच कर पास वाड़ बलागन पुलवा मेन मे अगेटना मेतनी ओया मेन मे ब्ल कीन दिन्न मेन मेक मम्मी पार टच कर एक दुनाट पास वाड़ बलागन पुला मेतनी वेटला तीना ब्ल एनेबल की मेन मे वगे टीक अन्े टीक एक पार टच कर एक टच कर पास दैंग इतना थदागन इवर ईट पास दैंग ओया करा नोनी मंगार ओयाट दील तीन फोटो एक मेन मेजर सिलेक्ट कर एक सिलेक्ट कर मेन मेहम ओया करा नोनी मेतन तीन मेन मे पेंसिल वगे ईकन आई पार टच कर एक टच कर पास मेतन तीना मेन मे वगे वाईटी लोगो की अन्न दिन्न मेन मे दी एक दीर दैंग ओया करा नोनी मेतन तीन मेन मे इमेज कीन एक पारक दिन्न मेन मेकूड एक दील मेतन तीन मे कस्टम इमेज कीन तेक पारक दिन्न एक दून पास आड़ेना मेतनी पिक इमेज कील अन्न दिन्न एक दील मंगवाटर दीप फोटो डाउनलोड करना डाउनलोड फोल्डर गिहिल ए फोटो सिलेक्ट कर ए फोटो सिलेक्ट कर मंग ओया वेन्न मेन मेतन ईट पास दैंग ओया करा नोनी मेतरी बैक्न මේ විදිහට ඔයා හදාගත්තට පස්සේ දැන් කරන්න ඕනි මෙතන තියෙන මෙන්න මේ පැන්සලක් වගේ අයිකන් එකට ආයෙ පාරක් දෙන්න මෙන්න මෙහෙම ඒ පැන්සලක් වගේ අයිකන් එකව දුන්නට පස්සේ මෙන්න මේ ඉමේජ් කියන කුඩ එක පාරක් දෙන්න මෙන්න මේ කුඩ ඒක දුන්නට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් එන මේකේ ජෙනරල් කියලා එක අන්න ඒ කුඩ ආයෙ පාරක් ටච් කරලා
මේ visible කියන එකට ටික් එකක් දාගන්න. මෙන්න මේ විදිහට. එහෙම ටික් එකක් දාගත්තට පස්සේ දැන් ඔයා මෙතනින් බැක් වෙන්න. එහෙම බැක් වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් තියෙනවා. මෙන්න මේ වගේ එකක්. අන්න ඒකට ටච් කරගන්න. ඒක ටච් කළා ඔයාට මෙන්න මෙතන එකක හරි ටික් එකක් දාලා තියෙනවනම් ඒ ටික් තුනම මෙන්න මේ විදිහට ඔෆ් කරගන්න. එක ටික් එකක්වත් දාලා තියන්නේ නැතුව. ඊට පස්සේ ආ මෙතනින් බැක් වෙන්න. මෙන්න මේ විදිහට. එහෙම බැක් වුණාට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ මේක ඔයාගේ ෆෝන් එකට එක්ස්පෝට් කරගන්න එක. එක්ස්පෝට් කරගන්නේ මෙන්න මෙහෙමයි. ඔයාට දැන් මේ සින්දුවේ පටන් ගන්න ඕනි තැන මෙන්න මේ විදිහට තප්පර කීයද විනාඩි කීයද කියලා දෙන්න. මම මෙන්න මේ විදිහට තප්පර 29න් පටන් ගන්නවා. තප්පර 29න් පටන් ගන්න තප්පර 30ක් දෙන්නේ මෙන්න මෙහෙමයි. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේ වගේ අයිකන් එක. අන්න ඒක දෙන්න. ඒක දුන්නාම මෙතනින් එනවා මෙන්න මේ වගේ ටිකක්. එතනින් ඔයාලා මෙන්න මේ 1920 තියෙන තැනට 1080 දෙන්න ඕනි. මෙන්න මේ විදිහට. එහෙම දීලා ඔයා මේ යට එකට 1350 දෙන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න යගේ start at කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දීලා ඔයාට දැන් සින්දුව පටන් ගන්න ඕනි කොතනින්ද කියලා මෙන්න මෙහෙම ටච් කරගන්න. මෙන්න මේ විදිහට. මම මේකේ මේ තප්පර 10න් පටන් ගන්නවා කියලා දෙනවා. ඊට පස්සේ මෙතන ඕකේ කියන බටන් එක දෙන්න. ඊට පස්සේ මේ end at ඒ කියන්නේ වීඩියෝ එක ඉවර වෙන්න ඕනි කොතනින්ද කියලා. ඔයාට මේ සම්පූර්ණ සින්දුව මුණක් දෙන්න පුළුවන්. මම මෙතනින් පොඩි වෙලාවයි ගන්නෙ මොකද වීඩියෝ එකට අග්ගාල ඉවර කරන්න ඕනින්ද. ඊට පස්සේ මම මෙන්න මේ end at කියනකොට එකපාරක් දෙනවා. ඒක දීලා මේක මම තප්පර 20ක් විතර දෙනවා. ඒ කියන්නේ 10 ඉඳලා 20ක් ඉස්සරහට ගණන් කරාම තප්පර 10යි 20යි 30යි. ඒතකොට තප්පර 30යි. තප්පර 30ක් දෙන්නේ ඉස්සෙල්ලා මෙන්න මේ බිංදු දෙක ටච් කරලා මේ තප්පර 30 ටච් කර ගන්නවා. ඊට පස්සේ මෙතනින් ඕකේ දෙනවා. එහෙම ඕකේ දුන්නාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේක එක්ස්පෝට් කියලා එක. අන්න ඒක ටච් කර ගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක 100%ක් යනකම් එක්ස්පෝට් වුණාට පස්සේ ඔයාගේ ෆෝන් එකට මේක සේව් වෙලා තියෙනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්. මේ වගේ අලුත්ම අලුත් වීඩියෝ එකකින් හමු වෙනවා.